දීවැඩියා රෝගය පිළිබඳ ඔබ නොදත් තොරතුරු රැසක්. අද වෙනකොට අපේ රටේ මිනිසුන් මෙන්ම මුළු මහත් ලෝකේ ජනතාවම මුහුණ දෙන ප්‍රධාන රෝගවලින් ඉදිරියෙම තියෙන රෝගයක් තමයි දීවැඩියා රෝගය කියන්නේ. මිනිස් ජීවිතයේ වැරදි ඇවතුම් පැවතුම් වලට පුරුදු වීම, පෝෂදායක සහ ගුණදායක ආහාර වෙනුවට ක්ෂණික ආහාර අනුභවයට පුරුදු වීම, ශරීර ව්‍යායාම නොකිරීම, පැණිර සහ තෙල් අධික ආහාර ගැනීම වැනි විවිධාකාර සාධක දීවැඩියා රෝගීන් ප්‍රතිශතය වසරින් වසර වැඩි වීමට හේතු වශයෙන් පෙන්වන්න පුළුවන්. මේ දීවැඩියා රෝගය මීට වසර කිහිපයකට පෙර වැළඳීමේ ඉහළ ප්‍රතිශතයක් පෙන්눔 කළේ වයස අවුරුදු 40ට වැඩි පුද්ගලයන් සඳහා පමණයි. නමුත් වර්තමානයේ තරුණ පරපුරටත් විශාල ලෙස දීවැඩියා රෝගය වැළඳී තිබෙනවා. ඒ වගේම තමන්ට මෙම රෝගය වැළදී ඇති බව නොදැන සිටීමත් මෙහි ඇති ඉතාමත් භයානක පැතිකඩක් බවයි වෛද්‍යවරුන් පවසන්නේ. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ දීවැඩියා රෝගය වැළඳෙන්නේ කොහොමද? දීවැඩියා රෝගය වැළඳීමේ වැඩි අවධානමක් ඇත්තේ කාටද? මේ රෝගය වැළකීමට ගත යුතු ක්‍රියාමාර්ග මොනවද කියන එකයි. එහෙනම් රැඳිලා ඉන්න Knowledge Satellite සමගින්. කොහොමද මේ දීවැඩියා රෝගය වැළඳෙන්නේ? මිනිස් සිරුරේ අග්න්‍යාශයේ බීටා සෛල මගින් නිපදවන ඉන්සියුලින් හෝමෝන නිපද නොවීමත්, ඒ ශරීරයට අවශ්‍ය ලෙස නිපද නොවීමත්, ඒ වගේම ඒ අවස්ථා දෙකටම ඉන්සියුලින් ක්‍රියාකාරී සෛල ප්‍රතිරෝධීතාවයක් දැක්වීමත් යන කරුණු දීවැඩියා රෝගය ඇතිවීමට ප්‍රධාන වශයෙන් බලපානවා. මේ නිසා රුධිරයේ සීනි මට්ටම වැඩිවීමෙන් ටිකෙන් ටික රුධිරයේ ග්ලූකෝස් ප්‍රමාණය වැඩිවීමක් සිදු වෙනවා. මේදී ශරීරයේ පුරාම රුධිර සංශ්ලේෂණය මගින් එම වැඩි වූ ග්ලූකෝස් ප්‍රමාණය ශරීරයේ අනිකුත් සෛලවල තැන්පත් වීමත් සමග සමස්ත ශරීරයේ ග්ලූකෝස් ප්‍රමාණයද වැඩි අගයකින් ඉහළ යාම සිදු වෙනවා. මෙය දීවැඩියාව ලෙස හඳුන්වන්න පුළුවන්. ඇතැම් වෙලාවක විවිධ ඖෂධ වර්ග නිසා, පරම්පරාවෙන් පරම්පරාවට පැමිණීම නිසා, සමහර වෛරස් රෝගී නිසා, ඉන්සියුලින් ප්‍රතිරෝධක හෝමෝන නිසා, ඒ අග්න්‍යාශයේ වෙනත් රෝග නිසා මේ දීවැඩියා රෝගය වැළඳීමට ඉඩ තියෙනවා. නමුත් ඇතැම් ආහාරපාන අනුභවය, ව්‍යායාම් කිරීම අඩුවීම වගේ හේතු නිසා ශරීරයේ පවතින සීනි මට්ටම අඩු හෝ වැඩිවීමක් වෙන්න පුළුවන්. ඒ වගේ වෙලාවක ඒ දීවැඩියා රෝගය ලෙස සිතා ඔබ අනිසිබියක් ඇති කරගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. දීවැඩියා රෝගය වැළඳීමේ වැඩි අවධානමක් ඇත්තේ කාටද? ඕනෑම වයස් සීමාවකට මේ රෝගය වැළඳීමේ ඉඩකඩක් තිබෙනවා වගේම අවුරුදු 4ට වැඩි පුද්ගලයන්ට මේ රෝගය වැළඳීමේ වැඩි සම්භාවිතාවයක් දකින්න පුළුවන්. ඔබ අධික ස්ථූලතාවකින් යුක්ත නම්, පරම්පරාවේ කාට හෝ දීවැඩියා රෝගය තියෙනවා නම්, හෘද රෝග, අධිරුධිර පීඩන වැනි රෝගවලින් පීඩා විඳිනවා නම්, ශරීරයේ අධික කොලෙස්ටරෝල් ප්‍රමාණයක් තියෙනවා නම්, ලෝකෙම තියෙන ප්‍රශ්න ඔලුවට දාගෙන කල්පනා කර කර නිතරම මානසික ආතතියෙන් දවස ගෙවනවා නම්, ඔබට දීවැඩියා රෝගය හැදෙන ලොකු අවධානමක් තියෙන බවයි වෛද්‍යවරුන් පවසන්නේ. ඒ වගේම ක්ෂය රෝගී වැළඳී තිබෙනවා නම්, උපතේදී බර ඉතා වැඩියෙන් හෝ අඩුවෙන් තිබීම, කාන්තාවන් ගර්භණී කාලයේදී පමණක් දීවැඩියා රෝගයට ගොදුරු වී තිබීම, ශරීරයේ විටමින් D අඩු වී තිබීම, නිතරම ධූමපානය කිරීම වැනි කරුණුත් මේ දීවැඩියා රෝගය සඳහා ඉක්මනින් අතවැණීමක් වෙන්න පුළුවන්. දැන් බලමු දීවැඩියා රෝගය සමග මතුවිය හැකි වෙනත් රෝගත්, ඒ වගේම එහි අතුරු ප්‍රතිඵල මොනවද කියලා. දැනට තියෙන ප්‍රතිකාර අනුව දීවැඩියාව කියන්නේ නිට්ටාවටම සුව කරන්න පුළුවන් රෝගයක් නෙවෙයි. නමුත් නියමිත පරිදි ප්‍රතිකාර කරලා මේ රෝගය පාලනය කරගන්න හැකියාවක් තියෙන බවයි වෛද්‍යවරුන් පවසන්නේ. කෙසේ නමුත් දීවැඩියා රෝගයට හරියාකාර ප්‍රතිකාර නොකිරීමත්, අනිකුත් අතුරු ආබාධ වගේම වෙනත් දරුණු රෝගද ඇතිවීමේ වැඩි ප්‍රවණතාවයක් තිබෙන බව සමහර විටම නොදන්නව ඇති. දීවැඩියා රෝගයට නිසි ප්‍රතිකාර නොගැනීමෙන් අන්ධභාවය, ලිංගික අප්‍රණිකත්වය, රුධිරනාල සම්බන්ධ රෝග වගේම නොයෙකුත් ආසාදන තත්ත්වෙනුත් ඇතිවිය හැකියි. ඒ වගේම වකුගඩු රෝගය කියන්නේ දීවැඩියා රෝගය සමග අත්වල බැඳගත් තවත් රෝගයක්. දීවැඩියා රෝගීන් 75% වැනි ප්‍රමාණයකටම වකුගඩු ආශ්‍රිත රෝග ඇති බවයි වෛද්‍ය වාර්තා පෙන්වා දෙන්නේ. කකුල්වල තුවාල ඇතිවීම, ඒ සුව නොවීමත් නිතරම අහන්න ලැබෙන දීවැඩියාවේ අතුරු ප්‍රතිඵලයක්. ශරීරයේ ග්ලූකෝස් මට්ටම වැඩිවීම හේතුවෙන් ස්නායු ග්‍රන්ථිවලට සංවේදීතාවය නොදැනීම මෙයට හේතුවයි. දීවැඩියා රෝගීන්ගේ කකුල්වල තියෙන කුඩා තුවාල ටිකෙන් ටික ලොකු වෙන්නේ මෙන්න මේ හේතුව නිසායි. හුඟක් වෙලාවට රෝහලේදී පාද කපා ඉවත් කරන රෝගීන් බහුතරයක් දීවැඩියා රෝගීන් වීමට හේතු වන්නේ ඔවුන්ගේ ශරීර තුල වැඩි වූ ග්ලූකෝස් වලින් ස්නායු අකර්මණ්‍ය කර පාදවල රුධිර නාල අවහිර කරන නිසායි. මෙම රෝගයෙන් වැළකීමට ගත යුතු ක්‍රියාමාර්ග මොනවද? සමබර ආහාර රටාවකට පුරුදු වීම, නිසි ලෙස ව්‍යායාම කිරීම, යහපත් මානසික පැවැත්ම, අවශ්‍ය ප්‍රමාණයට නිින්ද ලබා ගැනීම, නිසි කලට රුධිර පරීක්ෂාවන් කර ගැනීම, ධූමපානයෙන් වැළකීම වගේ දේවල් වලට පුරුදු වී ඇතනම් දීවැඩියා රෝගය සම්බන්ධයෙන් කිසිම බියක් ඇති කර ගැනීමට ඔබට අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වගේම ඔබට නිතර මුත්‍රා පහ වෙනවා නම්, අධික පිපාසයක් ඇති වෙනවා නම්, ශරීර බර ශීඝ්‍රයෙන් අඩු වී ශරීරය කෙට්ටු වී ඇතනම්, පාදවල සෝන වෙන කල්ගත වූ තුවාල ඇතනම් සහ ඇසේ සුද්‍යාම වගේ ලක්ෂණ දිගින් දිගටම පෙන්눔 කරනවා නම්, හැකි ඉක්මනින් රුධිර පරීක්ෂාවක් කරගෙන වෛද්‍යවරයෙකු හමු වෙන්නත් අමතක කරන්න එපා. මුල් අවදියේ පටන්ම ඔබ මේ හඳුනාගෙන වෛද්‍යවරයෙකුගේ උපදෙස් මත නියමිත ආකාරයට ප්‍රතිකාර ලබා ගැනීමට කටයුතු කළොත් දීවැඩියා රෝගය පිළිබඳ කිසිදු බියක් ඇති කර ගැනීමට ඔබට අවශ්‍ය වෙන්නේ නැහැ. එහෙනම් ඉතින් අද අපි කතා කරපු කරුණු කාරණා හොඳට මතකේ තබා ගන්න.
මේ වීඩියෝ ඔබට වැදගත් වුණා කියලා හිතෙනවනම් තවත් කෙනෙකුට බලන්න ෂෙයා කරන්න අමතක කරන්නත් එපා. ආයෙමත් තමු මේ වගේ වැදගත් වීඩියෝවකින්. තාමත් ඔබ නොලෙජ් සැටලයිට් YouTube නාලිකාව සබස්ක්‍රයිබ් කරලා නැත්නම් මේ දැම්ම පහලින් සබස්ක්‍රයිබ් කරන්න. ඊට එහා පැත්තේ තියෙන පුංචි සීනුවත් ඔබලා යන්න අමතක කරන්න එපා. ඒ වගේම වීඩියෝ එකටත් ලයික් එකක් දාන්න. ඔබට නිරෝගීමත් සුබ දවසක්. ආයෙබෝවන්.